මම ශාලිත අනුරාද මම මොරටු යුනිවර්සිටි එකේ ග්‍රැජුවේට් කෙනෙක් මගේ ඩිසිප්ලින් එක සිවිල් ඉංජිනේරින් හැබැයි මට පොඩි කාලේ ඉඳන්ම ආසාව තිබ්බේ software engineering field එකට සහ software engineer එකක් වෙන්න එතෙන්දී 4 years degree එක ඉවර වුණාට පස්සේ තීරණය කරා කොහොමද මගේ path එක වෙනස් කරන්න ඕන කියලා ඒකට මම හොයලා බලද්දි මට දැනගන්න ලැබුණා DEP කියලා program එකක් ගැන මම ඒකට attend වුණා ඒකෙදි මට මගේ dream එක come true කරගන්න පුළුවන් වුණා ඕනම කෙනෙක්ට තමයි career path එක change කරගන්න හැරි career path එක software engineer එකක් විදියට අලුත් ගමනක් යන්න හැරි අවශ්‍ය නම් IJC institute එක recommend කරනවා